iPhone හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද වීඩියෝ එකේ බලන්න හදන්නේ කොහොමද ඔයගලන්ගේ iPhone එකේ හරි iPad එකේ හරි password එකක් දාලා තියෙනවා නම් ඒක remove කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මේකට පාවිච්චි කරනවා මෙන්න මේ Tenosha 4U key කියන screen passcode unlock software එක. ඉතින් මේ software එක ඔයගලන්ට පල්ලෙහා description එකේ link එක තියෙනවා. ඔයගලන්ට එතනින් ගිහිල්ලා download කරගන්න පුළුවන්. අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ software එක වැඩ කරන්නේ සහ අපිට ඇත්තටම password එක remove කරගන්න පුළුවන්ද කියලා මේ software එක පාවිච්චි කරලා. ඉතින් වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යයෙන්ම SinhalaTech YouTube channel එක තාමත් subscribe කරපු නැති කට්ටිය අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ටිකටම බලන්න අපේ channel එකේ. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ description එකේ link එකට ගිහිල්ලා මෙන්න මේ software එකේ website එකට ඇවිල්ලා මෙන්න මේ free download කෙනෙක් click කරලා මේක මුලින්ම ඔයගොල්ලන්ගේ computer එකට download කරගන්න ඕනේ. ඉතින් මමත් මගේ computer එකට මේ වගේ download කරගන්නම් මේක. ඊට පස්සේ සාමාන්‍ය විදිහකට ඔයගලන්ට මේක ඔයගලන්ගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ගොඩක් ලේසි ඔයගලන්ට වෙන දෙයක් කරන්න නැහැ. ලේසියෙන්ම ඔයගලන්ට මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හරි ඔයගලන්ගේ software එක install වෙලා ඉවරයි නම් ඔයගලන්ට සාමාන්‍ය පරිදි මේක start කරගන්න පුළුවන් මේ වගේ. ඉතින් මේ තියෙන්නේ Tenosha 4U key කියන software එකේ interface එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ තමයි මේකේ interface එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා unlock iOS screen කියලා. ඉතින් දැන් ඔයගලන් කරන්න ඕනේ ඔයගලන්ගේ password lock වෙච්ච iPhone එක iPad එක අරගෙන ඔයගලන්ගේ computer එකට plug කරගන්න එක. ඉතින් මම දැන් ඒක කරගන්නම්. හරි දැන් ඒක කනෙක්ට් කරාට පස්සේ ඔයගලන්ට කරන්න ඕනේ මේ start කියන බටන් එක ක්ලික් කරගන්න එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පෙන්නනවා Tenosha 4U key will remove the screen lock of iPad. හරි ඔයගලන් iPhone එක කනෙක්ට් කරලා තියෙනවා නම් ඔයගලන්ගේ iPhone එකේ මොඩල් එක මෙතන වැටෙනවා. ඉතින් මගේ iPad එකේ මොඩල් එක මෙතන වැටෙනවා. මම මේක next කරගන්නම් දැන්. හරි මෙතනදී වෙන්නේ ඔයගලන්ගේ iPad එකට අවශ්‍ය firmware එක මෙතනින් download කරගන්නවා. ඉතින් මෙතනදී වෙන්නේ ඔයගලන්ගේ iPhone එකේ හරි iPad එකේ හරි firmware එක සම්පූර්ණයෙන්ම ඒගොල්ලන් rewrite කරනවා. එතකොට ඔයගලන්ගේ passcode එක නැති වෙනවා යනවා. ඉතින් ඒක තමයි මේ software එකෙන් වෙන්නේ. ඉතින් දැන් අපි මෙතන තියෙන download කියන බටන් එක click කරලා මේ firmware එක download කරගමු. ඉතින් මේ වගේ තමයි අපේ phone එකට අවශ්‍ය firmware එක download වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේක සම්පූර්ණයෙන්ම download වෙන්න ටිකක් වෙලා ගන්නවා. ඉතින් සම්පූර්ණයෙන්ම download වුණාට පස්සේ අපි බලමු මොකද කරන්න කියලා. ඉතින් සම්පූර්ණයෙන්ම firmware එක download වෙලා ඉවරයි නම් ඔයගලන්ට බලා ගන්න පුළුවන් firmware downloaded successfully කියලා මේ වගේ වැටලා තියෙනවා. ඉතින් ඔයගලන්ට දැන් කරන්න ඕනේ start remove කියන එක click කරගන්න එක මෙන්න මෙතන තියෙන. ඉතින් මේක click කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් removing the screen lock කියලා වැටලා ඔයගලන්ගේ ෆෝන් එකේ ස්ක්‍රීන් ලොක් එක අන්ලොක් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේකත් වෙන්න ටිකක් වෙලා ගන්නවා. ඉතින් මේක කරනකොට ඔයගලන්ගේ ෆෝන් එක එකපාරක් රීස්ටාර්ට් වෙන්නත් තියෙනවා. ඉතින් මේ වගේ රීස්ටාර්ට් වෙනකොට ඔයගලන්ගේ ෆෝන් එක අන්ප්ලග් කරන්න හදන්න එපා. ඔයගලන් සම්පූර්ණයෙන්ම කනෙක්ට් කරලා තියාගන්න මේක මේ වගේ ස්ක්‍රීන් ලොක් රිමූව්ඩ් සක්සස්ෆුලි කියලා වැටෙනකම් ඔයගලන්ගේ ෆෝන් එක ප්ලග් කරලා තියාගන්න. ඉතින් මේක සම්පූර්ණයෙන්ම සක්සස්ෆුලි කියලා වැටුණාට පස්සේ තමයි ඔයගලන්ගේ ෆෝන් එක ඔයගලන් ගලවන්න ඕනේ ඔයගලන්ගේ කම්පියුටර් එකෙන්. ඉතින් ඒක අනිවාර්යයෙන් මතක තියාගන්න ඕනේ ඔයගලන්. දැන් අපිට සාමාන්‍ය විදිහට අපේ iPad එක මේ වගේ යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයගලන් iPhone එකක් හදනවා නම් ඔයගලන්ගේ iPhone එකත් මේ වගේ යූස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ තමයි ඔයගලන්ගේ iPhone එක එහෙම නැත්නම් iPad එකේ passcode එක ඔයගලන්ට අමතක වෙලා ඔයගලන්ට ඒක remove කරගන්න අවශ්‍ය වෙනවා නම් ඔයගලන්ට මේ Tenosha 4U key කියන software එක පාවිච්චි කරලා ඔයගලන්ට remove කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් මේක කරනකොට ඔයගලන්ට මොකක් හරි ගැටලු එහෙම ආව නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ ඔයගලන්ට comment එකක් දාන්න පුළුවන්. මේ වගේ videos ටිකටක් බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න SinhalaTech YouTube channel එකට. මේ වීඩියෝ එක කැමතිනම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.